නෑ නෑ ඔයාට මොකුත් ඔහොම ඉන්න. මොකද්ද කිව්වේ? ඔයාට මොකුත් කිව්වේ නෑ. ඔහොම ඉන්න. ඔහොම ඉන්න. නෑ, නෑ, නෑ. පොලිසියට. ගමන් පොලිසියට. ඔයාට මොකුත් කිව්වේ නෑ ඩාලින්. මොකද්ද ඔය කිව්වේ? ඔයාට මොකුත් කිව්වේ නෑ. මං ෆෝන් මොකද්ද ඔය කිව්වේ කිව්වේ? මං ෆෝන් එක ෆෝන් එක දිව දානවා සල්ලි ගන්නෙ. මේ අම්මට දාගනින්කෝ. දේශ බලලා. දිව දානවා කතා කරපන්. නෑ නෑ නෑ. කතා කරපන්. ඔයා වෙන ඔයා වෙන මොන ලයින් එකෙන් මං ඔය ෆෝන් එකේ මං අනේ යම පොලිසියට. දිව දාන එක පෙන්නන්න මන්ටට. ඔව් එපා එපා. යම පොලිසියට. ඒ ඇයි? බය වෙන්නේ නෑ අප්පා පිරිමින්ට. ගෙනියන්න එපා මූ පොලිසියට ගෙනියන්න. මොකද්ද වෙලා තියෙන්නේ? ළඟට ඇවිල්ලා කියනවා දිව දානවා සල්ලි ගන්න නෑලු. මං බොරු කියන්න එපා. මං ෆෝන් එකේ ගියේ. මූ ළඟට ඇවිල්ලා මං පාක් එකේ ඉද්දි කියනවා දිව දානවා සල්ලි ගන්න නෑලු. බලන්න මොන තරම් තිරිසන්නුද කියලා. මං ෆෝන් එකේ හිටියේ. බොරු කියන්න එපා. යන් එනම්. යන්. යන් පව් ඔය අවුල ඇත්ත කියපන්. ඇත්ත කියපන්. ඔයා කෝල් එකක් දාන්න. ඔයාට දෙන්නේ. කෝල් එකක් දාන්න මේ අහවල් තැන ඉන්නවා කියලා ඩයලොග් එක ගා පාක් එක ගා. කෝල් එකක් දාන්න. මම සමාව මම ඔය වැරද්දක් කරන්නේ නැත්නම් මට දරු කෝල් කරලා සමාව වෙන්න ඕනේ. තමුසෙක් වගේ නේ ඔය. හරි සමාව වෙන්න. මම ඒ වැරද්දක් වුණේ. ඇත්තටම. ළමයි ඉන්නවා තමුසෙට. ආ කීයද වයස? 15 16 වැරද්දක් වුණේ සමාව වෙන්න. සමාව වෙන්න. මට පොඩ්ඩක් බිව්වා. පොඩ්ඩක් මං බිව්වා. ඒක වැරද්දක්. ළමයින්ට කොහොමද දැනෙන්නේ මෙයා වීඩියෝ වෙලා යන්නේ? උඹ බිව්වට පස්සේ උඹ උඹේ දුවටත් ඔය කතාව කියනවද? ඈ? උඹේ දුවටත් ඔය කතාව දැන් ඔය කියන්නේ? ආ යකෝ. දොර කොහෙද? දොර කොහෙද? කරබරයි. දොර අපි දන්න කොහෙද? දොර ගානේ කොහෙද දැන කියන්නේ? වැරද්දක් කරන්නේ නැත්නම් මට දරු කෝල් කරලා සමාව වෙන්න ඕනේ. තමුසෙක් වගේ නේ ඔය. හරි සමාව.